Hello friends, ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ මේ ටයර් SL YouTube channel එකත් එක්ක. ඔන්න ඉතින් අද මම ප්ලේ කරන්න යන්නේ හොරර් ගේම් එකක්. ඉතින් මේකේ මෙන්න මේ Evil Father game එක නම් මේ Evil Father. ඉතින් මේ Evil Father කියලා ගේම් එක ආය අමුතුවෙන් කියන්න දෙයක් නෑ. ගිය බලපු වීඩියෝ එක ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේකේ ස්ටෙප් දෙකක් තියෙනවා. ඩෝර් ස්ටෙප් එක සහ මේ ස්ටෙප් එක මොනවාද? කාර් ස්කේප් එක. ඉතින් කාර් ස්කේප් එක තමයි අද ප්ලේ කරන්න යන්නේ. බලමු ප්ලේ කරලා මොකද වෙන්නේ. අද අපිට යන්න පුළුවන් ස්කේප් වෙන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් ප්ලේ කරන්නේ Evil Father. Ready to enter crypto? ඔයගොල්ලන්ට පේන ඉතින් පොඩි අපරාධයක් වුණා, ඇඩ් එකක් ප්ලේ වුණා. හරි, day 1. ඕකේ day 1 play කරමු. මේවා ටික ඔක්කොම ට කලින් මේව කරගෙන ඉන්න සමහරලාට මේකේ තියෙනවා මොන හරි. දැන් නෑ, කලින් සමහරලාට තියෙනවා. මට්ට හුඩු. අන්න හත්ති හුත්. මං කියන්නේ නැති, මට කියන්න බෑ, මං කියනව නේ. දැන් මේකෙන් පල්ලෙහාට පැනලා අපි පල්ලෙහා චෙක් කරගමු. මෙතන නම් අපිට අවශ්‍ය දෙයක් නෑ. මේ බලන මේ යට තමයි ගොඩක් වෙලාවට පෙට්‍රල් can එක තියෙන්නේ. ගොඩක් වෙලාවට තියෙන්නේ මේක යට, හැමතිස්සෙම නෑ. මේක නේද චෙක් කරන්න දෙයක් නෑ, මේ කවදත් මුකුත් නෑ බඩු. ටක් ගාලා මචං කුස්සිය චෙක් කරගමු අර ෆාදර් කාරේ එන්න කලින්. නැත්තම් ඌ හා හා ගාගෙන එනවා ඔතන මං දන්නවා මේකේ කෝඩ් එක සමහරට. ගොඩක් වෙලාවට මෙන්න මේ හැරේ කෝඩ් එක තියෙන්නේ. ලොවෙත් ඇති හැබැයි නෑ නෑ ඒක නෑ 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 නෑ. කුස්සිය අර නම් මොකක් හරි එකක් තියෙන්න ඕනේ. මුකුත් නෑ නේද? මේ මේ ආච්චිට හාල් මේ පලයන් තාත්තේ යන්නේ. තාත්තේ නේ පලයන් ඇවිල්ලා යන්න. ඒ එවිල් කියලා කියන්නේ තාත්තා ගැන දෙයක්. ඔය තාත්තට ගරු කරන්න ඕන දෙයක් නෑ ළමයි. අමුතු ටේප් එක තියෙනවා. මචං බලන් ඉමු මෙතන ඉඳන් මූ එනවද කියලා. බලමු මේ හරි ඉන්නවද කියලා. ඌ ආයි ගියා. මෙතන ටේප් එක තිබ්බා. ටේප් එක ඕනේ මචං අපිට කාර් එස්කේප් එකෙන් යන්න. කී එක වැඩක් නෑ. ඔයගොල්ලෝ දන්නවා කී එක ඕනේ මොකටද කියලා. මචං කී එක ඇත්තටම ඕනේ මොකටද කියලා ඔයගොල්ලෝ දන්නවා. මොකද කලින් ගේම් එක බැලුවා නම් ඩෝර් එස්කේප් එකට තමයි ඒක ඕනේ. මං එවිල් ෆාදර් එකට මුලින්ම ගොඩක්ම මේක දුන්නේ මොකද එවිල් ෆාදර් කියන ගේම් එක සුපිරියක් තමයි ඈ. ඒකේ තියෙන අමුතු මේකක්. අර ඉන්නේ නෑ නෑ ඔතන මං අරපු එක මං හිතුවේ ඇති කියලා එතන. කා නෑ මේ පැඩ්ලොක් කී එකනේ. පැඩ්ලොක් කී එක අරන් වැඩක් නෑ, කමක් නෑ පැඩ්ලොක් කී එක දාමු දැනට. උඩ මොකුත් නෑ නේ. ටක් ගාලා මේ ටික චෙක් කරගමු. සුපිරි මචං කා කී එක තියෙනවා. ගොඩක් දුරට ඒ කී දෙකක් තියෙනවා. දෙකයි තියෙන්නේ. මචං කා කී එකයි තව අපිට එක දෙයයි ගන්න තියෙන්නේ. අරින් අරින් අරින්. තව අපිට එකම එක දෙයක් ගන්න තියෙන්නේ. ඒක ටක් ගාලා අරගෙන ටක් ගාලා එමු අපි ගිහිල්ලා. මෙන්න මේක තමයි මචං ඕනේ. මේක අරගෙන යන්න ඕන අපිට. ඉතින් පොට් එකකට. මේකෙදි මාස්ටර් කී එක. ඩෝ කී එක. මට අවුල්. මොන මචං අපි මෙතන එමු මෙතන ඉඳන් පොඩි ට්‍රීට්මන්ට් එකක් දාගමු. අපිට මචං කැටපෝල අනිවාර්යෙන් ඕනේ වැඩේට. කැටපෝල් නැතුව වැඩේ කරන්න බෑ අපිට අනිවාර්යෙන් කැටපෝලේ ඕනේ. අනේ නිකන් පලයන් තාත්තේ යන්න. ආයෙ පොඩි රවුමක් ගන්න බලමු, පොඩි වෙට්ටුවක් දාන්න අතනින්. හැබැයි ඊතර වෙට්ටුව දාගන්න බැරුණා නම් එහෙම කන්න වෙනවා. කමක් නෑ අපි එක දවසින් ඕනේ අපි දවස් දෙක තුනකින් පනිමු ඒක අවුලක් නෑ. ඒක ලොකුට කේස් වෙන්නේ නෑ. ටක් ගාලා මේකත් දාගන්න. පල්ලෙහාට පලයන්, පල්ලෙහාට පලයන්, පල්ලෙහාට පලයන්. හැංගිය, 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 හැංගිය. මූ එනවා, මූ එනවා. එනවා, එනවා. මං කට් කරා, මං පොඩ්ඩක් වෙලා හිටියා මේ ඌ ආවේ නෑ හැබැයි තාම. ඌ මේක ඇරලා විතරයි ඊයේ ඌ දැක්කේ නෑ. එන්න මෙතනින් මේක දාලා අරින් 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 අරින්. කැටපෝලේ කොහෙද තිබ්බේ? අතනනේ. කැටපෝලේ කොහෙද තිබ්බේ? ආ එතන තිබ්බේ. එතන කියන්නේ කොතනද? ඉතින් මේක ගොඩක් ලොකු ගේම් එකක් නෙවෙයි, ගොඩක් කට්ටියට ප්ලේ කරගන්න පුළුවන්. මේක ඇත්තටම පට්ට පරණයි. අවුරුදු ගාණක් පරණ ගේම් එකක්. හැබැයි සුපිරි ඈ, මේක සුපිරි ගේම් එකක්. මාර සුපිරි. ටක් ගාලා පෙට්‍රල් can එක අරන් යන්න ටක් ගාලා උඩට. දැන් අර එනවා ඇති සද්දෙට. ටක් ගාලා කියලා මේක වහගමු. වහගෙන මුලින්ම තෙල් ටික දාගමු. MB ලොකු ගානක් නෑ මේක. පොඩි ගානේ ඒවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි මේක අයින් කරමු. මෙහෙමයි වටේ වටේ සද්ද ගණන් ගන්න එපා. මේක දාමුනේ. කොහොමද මේක දාන්නේ අපි? මේ මෙන්න මේ සෙලෝ ටේප් එක. සෙලෝ ටේප් අම්මට දැන් අර සද්ද දරුවෝ අනිවාර්යෙන් එනවා මේ රොන්න බලන්න. මේක මෙන්න මෙතෙන්ට තමයි ඕනේ. ඊට පස්සේ අපිට ඕනේ කී එක. නෑ මචං මේ ස්කේප් එකත් ඉවරයි. විනාඩි 6ක වගේ පොඩි ගේම් ප්ලේ එකක් තියෙන්නේ. විනාඩි 5ක වගේ. මං මචං මං අදට ගිහලා නම් අපි තවත් දවසේ අලුත් ගේම් ප්ලේ එකකින් හම්බ වෙනවා. නම් අදට ගිහලා නම් ඔයාලට සුබ දවසක්..